මම ඔයගොල්ලන්ට ඊළඟට පෙන්නන්න යන්නේ රවුන්ඩ් තට් එක ෆ්‍රේම් එක. රවුන්ඩ් තට් ෆ්‍රේම් එකට මෙන්න මේ විදිහට තමයි ටේල් එක සෙට් වෙන්නේ. ඒතර බලන්න මේක මේ විදිහට කර්ව් වෙලා යන්න පුළුවන් විදිහට තමයි ෆ්‍රේම් එකේ ඇතුළේ ඩිසයින් එකත් ඇවිල්ලා තියෙන්නේ. නමුත් මේක උල් තට්ටක් වුණාම උල් තට්ටේ ගොඩක් වෙලාට ෆ්‍රේම් එක කෙලින්ම තමයි තියෙන්නේ. මම ඔයාලට උල් තට්ටක ෆ්‍රේම් එකකුත් පෙන්නන්නම්. මේ වගේ කර්ව් වෙලා ගිහිල්ලා නැහැ. මේ වගේ නැමීමක් නැහැ. එතකොට දැන් සාමාන්‍යයෙන් සමහරක් කට්ටිය උල් තට්ටු ෆ්‍රේම් එකක් කරද්දී රවුන්ඩ් තට්ටු ෆ්‍රේම් එක ලංකාවේ ගොඩක් දුරට වෙනවා ඕවා. මෙතනින් කපලා ඒගොල්ලෝ මේ ෆ්‍රේම් එක මේ වගේ ස්ට්‍රේට් තියලා පාස් කරනවා. එතකොට ඕගොල්ලන්ට මෙතන ඉන්ස්පෙක්ට් කරා නම් හරියටම බලා ගන්න පුළුවන් මේක උල් තට්ටක ෆ්‍රේම් එකක්ද රවුන්ඩ් තට්ටක ෆ්‍රේම් එකක්ද කියලා. පහතින් ඇවිල්ලා බැලුවාම මෙතන පේනවා ඕගොල්ලන්ට වෙල්ඩ් කරලාද නැද්ද කියලා. ඒ කියන්නේ මේ ඇන අහුවෙන පොයින්ට්ස් වෙල්ඩ් කරලාද කියලා නෙවෙයි. ෆ්‍රේම් එක කෙලින්ම කපලා පාස් කරලා තියෙනවා. සමහරක් අය ෆ්‍රේම් එක මෙතනින්ම කපලා අයින් කරලා දානවා. ඊට අමතරව චැසි නම්බර් එක ගත්තාම චැසි නම්බරෙත් පොඩි වෙනස්කමක් තියෙනවා. උල් තට්ටේ සාමාන්‍යයෙන් LX 250 EA කතාවක් තියෙන්නේ. මේකේ LX 250 L කියලා තමයි තියෙන්නේ. මොකද මේක SB chassis එකක්. SB trackers වලට එන්නේ LX 250 L කියන නම්බර් එකෙන් තමයි එන්නේ. ඊට පස්සේ dash එකක් A. KLX වලත් මේ වගේම මීට හා සමානම කෝඩින් එකක් තමයි යන්නේ. මම ඒකත් ඔයගලන්ට ඉස්සරහට අප්ඩේට් කරන්නම්. දැනට මම ගාව තියෙන්නේ SB chassis එකකට ආපු බයික් එකක්, SB බයික් එකක්. chassis එක SB. ඒක නිසා මම මේ chassis කෝඩින් එක පෙන්නුවේ LX 250L-A වලින් තමයි ඊටු ඩිජිට්ස් ටික පටන් ගන්නෙ. රවුන්ඩ් තට්ටක chassis එක ගත්තාම සාමාන්‍යයෙන් chassis මෙන්න මේ හරියට තමයි මෙන්න මේ තට්ට මවුන්ට් වෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් මෙන්න මෙතනට තමයි මෙතනට එන්නේ ටැංකිය නට් එක. මෙන්න මේ හරියට තමයි උල් තට්ටේ පල්ලෙහා ඇණයක් එනවා මෙන්න මෙතනට මවුන්ට් වෙන ෆ්‍රේම් එකේ. මම ඒක ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේක රවුන්ඩ් තට්ටක් නිසා මෙතනට ඇවිල්ලා නැහැ මවුන්ට් වෙන්න ඇණයක්. මේ උල් තට්ටේන මේ තටු කෑල්ල. මේක රවුන්ඩ් තට්ටක් වුණාම ඇණ තුනකින් තමයි chassis එක මවුන්ට් වෙන්නේ. එතකොට රේඩියේටරේ මවුන්ට් එකයි උඩ ටැංකියට එන මවුන්ට් දෙකයි හොඳටම ප්‍රමාණවත් බයිසිකලේ තට්ට එල්ල ගන්න. මේකේ වුණාට ඔයගොල්ලන්ට බැලුවම පේනවා ඇති එන මවුන්ට් හතරක් තියෙනවා. එතකොට ඇඩිෂනල් මවුන්ට් එකක් උල් තට්ට එනවා මෙන්න මේ හරියෙන් ෆ්‍රේම් එකට. එතකොට මේක ගොඩක් කට්ටිය පාසල කරලා හදනවා. ඒක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔරිජිනල් ෆිනිෂින් එක නැත්තම් ඔරිජිනල් පේන්ට් එක නැත්තම් අනිවාර්යෙන් මේක පාසලා මොකක් හරි දෙයක් කරලා තමයි හදලා තියෙන්නේ. මේ තියෙන්නේ මම ඔයාලට කිව්වේ අර උල් තට්ට. උල් තට්ටේ බලන්න මෙතන මවුන්ට් එක ඇවිල්ලා තියෙනවා. ෆ්‍රේම් එකටම පාස්සලා තියෙන්නේ තට්ට මවුන්ට් වෙන කෑල්ල. එතකොට මේ කෑල්ල නැත්තම් අනිවාර්යෙන් ඒක රවුන්ඩ් තට්ටු ෆ්‍රේම් එකක් වෙන්න ඕනේ. මෙතන ටැංකිය මවුන්ට් වෙන තැන ඊට අමතරව අනිවාර්යෙන් උල් තට්ට මවුන්ට් වෙන පල්ලෙහා මවුන්ට් එකක් තියෙන්නම ඕනේ. ඒක නිසා අනිවාර්යෙන් ඒක චෙක් කරන්න බයික් එකක් ගන්න කලින්. මොකද ගෙනාවට පස්සේ අරක නෑ මේක නෑ කියනකට වැඩිය. මම ඔයගොල්ලන්ට පෙන්නන්නේ රවුන්ඩ් තට්ටක එන්ජිමක්. මේ තියෙන රවුන්ඩ් තට්ටු එන්ජින් එකක්. සයිඩ් කප්ස් වල Kawasaki කියලා ගහලා තියෙනවා. SB වල Kawasaki මුකුත් එන්නේ නැහැ. මේ සයිඩ් කප්ස් දෙක පැත්තෙන් මෙතනට යනකම් සුදු පාටයි රවුන්ඩ් තට්ටේ. උල් තට්ට වෙනකොට මේක සම්පූර්ණයෙන්ම කළු පාටක් නිකන් චොකලට් පාටක් වගේ පාටක් තමයි එන්නේ. මේකේ රවුන්ඩ් තට්ටේ මේ පැත්තේ මේ කප්ස් දෙකම සම්පූර්ණයෙන්ම සුදු පාටයි රවුන්ඩ් තට්ටේ. උල් තට්ටකට ආවහම මේක වෙනස්. මෙතනට එනකම් එතනින් ඉස්සරහා කප්ස් දෙකම කළු පාටක් තමයි එන්නේ. එතකොට මිඩල් හවුසින් එක විතරයි මිඩල් හවුසින් එකයි මේ කප් එකයි තමයි ගොඩක් වෙලාවට සුදු පාටට එන්නේ. ඊට අමතරව D2 එන්ජින් එනවා රවුන්ඩ් තට්ටු වල. රවුන්ඩ් තට්ටු වල D1 කියලාත් එනවා. උල් තට්ටු වලට එනකොට ගොඩක් එන්ජින් තියෙන්නේ D2 වලින් තමයි. වෙන වෙනස්කමක් විදියට ගත්තොත් මෙතන chassis number engine number එක ගත්තාම LX 250 DE කියන කෝඩින් එකෙන් තමයි පටන් ගන්න. ඊට අමතරව මේවා කොටලාද කියලා බලන්න පුළුවන්. හූරලා කරලා තියෙනවා නම් පේන්ට් එක යවලා තියෙනවා නම් එන්ජින් අනිවාර්යෙන් කොටලා මොකක් හරි ලංකාවේ විදියට මිෂන් එකක් ගහලා වෙන්න පුළුවන්. මේක තමයි
රවුන්ඩ් තට්ටු එන්ජින් එක. ඩිස් දෙක නම් සමානයි ඉස්සරහා පැත්තේ. පිටිපස්සේ ඩිස් එක තමයි ගොඩක් වෙනස් වෙන්නේ. මේ වගේ ඩිසයින් එකක් තමයි දෙකටම ඇවිල්ලා තියෙන්නේ. එතකොට රිම් සයිස් එක ගත්තොත් මෙතන තියෙන්නේ XL 17 inches diameter එක maximize by MT 3.0. ඒ කියන්නේ width එක 3.0 වගේ තමයි ඇවිල්ලා තියෙන්නේ. උල් තට්ටේ රවුන්ඩ් තට්ටේ බලමු. ඒකෙත් තියෙන්නේ RK XL 17 inches maximized by MT 3.0. ඉස්සරහා රිම් එක ඉස්සරහා ඩිස් එක ගොඩක් දුරට ගොඩක් වෙලාවට එකම සමාන විදිහට තමයි දෙකේම තියෙන්නේ. පිටිපස්සේ ඩිස් එකයි පිටිපස්සේ රිම් එකයි තමයි ගොඩක් වෙලාවට වෙනස් වෙන්නේ. සමහරක් බයික්ස් වල මම දැකලා තියෙනවා හැබැයි 3.0 වලට වැඩිය width එක වැඩි. රිම් හයි කරලා තියෙනවා. මේ මොඩල්ස් දෙකේ නම් ඩිස් දෙකයි ෆ්‍රන්ට් රිම් දෙකයි දෙකම සේම් තමයි ඇවිල්ලා තියෙන්නේ. මේ දෙකේ මූණ ගත්තාම මූණේන පොඩි වෙනස්කමක්. මූණ දෙක ගොඩක් වෙනස් මේ තියෙන ෂේප් එක නිසා. ඊට අමතරව ඇතුළේ එන වයරින් එකේ සිග්නල් ලයිට්ස් වල එනවා ක්ලිප්ස් වගේක්. රවුන්ඩ් තට්ටේ එන්නේ මෙන්න මේ වගේ බුලට් ක්ලිප්ස් වලින්. මම උල් තට්ටේ ඔයගලන්ට පෙන්නන්නම්. උල් තට්ටේ සාමාන්‍යයෙන් එහෙම නෙවෙයි එන්නේ. මුණ කරගුවහම උල් තට්ටේ මේ තියෙන සිග්නල් ලයිට්ස් කියන්නේ ක්ලිප් එක තමයි මේ තියෙන්නේ. ඔයගලන්ට හොඳට බලුවොත් පෙනෙයි මේකේ තියෙන්නේ ක්ලිප් එකක්. මෙන්න මේ වගේ ක්ලිප් එකක්. නමුත් රවුන්ඩ් තට්ටේට ගියාම රවුන්ඩ් තට්ටේදී පොඩ්ඩක් කතන්දර වෙනස්. ඒගොල්ලෝ වල තියෙන්නේ මෙන්න මේ වගේ බුලට් ක්ලිප්ස්. එතකොට වයරින් එකනොත් ඔයගලන්ට උල්ටට රවුන්ඩ් තට්ටේ වෙනස බලා ගන්න ඕන නම් පොඩ්ඩක් මුණ ගැලවලා බැලුවාම ඒගොල්ලෝ මොන හරි මේ පාර්ට්ස් මාරු කරලාද කියලා ඔයගලන්ට සිග්නල් ලයිට්ස් මාරු වෙලාද කියලා බලා ගන්න පුළුවන්. එතනට ගියාම මෙතන උනත් සිග්නල් ලයිට්ස් ඇවිල්ලා තියෙන්නේ බුලට් ක්ලිප්ස් වලින් රවුන්ඩ් තට්ටේ.